ඉන්ෆර්මේෂන් නියමන YouTube channel එකක තුල ඉන්න ඔයගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආව තවත් සුපිරිම ඩබල් සයිට් එකක් ගැන වීඩියෝ එකට යන්න කලින් ඉන්ෆර්මේෂන් නියමන YouTube channel එකට තාමත් එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා දැන් එකතු වෙන්න. අද ඔයගොල්ලන්ට මම අරගෙන ආවේ ක්‍රිප්ටෝ ලීඩර් කියන තවත් ඩබල් සයිට් එකක් ගැන වීඩියෝ. මේ සයිට් එකේ සුපිරි ඩබල් සයිට් එක. මම මේක දැන්ට විත්ඩ්‍රෝ ගත්ත ඩොලර් 35කට ආසන්න ප්‍රමාණයක් මම දැන් විත්ඩ්‍රෝ ගත්තා. මම ඒක වීඩියෝ එක අවසානයේදී පෙන්නන්න. මගේ YouTube channel එකත් එක්ක ඔයගොල්ලන් දිගටම රැඳිලා හිටියනම් ඔයගොල්ලන්ට මේ ඉන්ටර්ෆේස් එක සුපුරුදු ඉන්ටර්ෆේස් එකක් වෙන්නේ නැති. ඔයගොල්ලන්ට මතක ඇති මම කලින් මගේ වීඩියෝ එකේ දැම්මා මේ ක්‍රිප්ටෝ මයිරේටි කියලා සයිට් එකක් දවස් 21ක් හොඳටම ගෙවීම් කරා. එන්නේ සයිට් එකේම දෙවනි සයිට් එක තමයි ඊළඟ සයිට් එක තමයි ක්‍රිප්ටෝ ලීඩර්. ඒ ඉන්ටර්ෆේස් එක මම සම්පූර්ණ තියෙන්නේ. ඕගොල්ලන්ට කැමති නම් පුළුවන් මේ වීඩියෝස් තුන බලන්න. මෙතන වීඩියෝ තුනක් තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ තුන බලන්න. මම මේ වීඩියෝ තුනේ link එකත් පල්ලෙහා description එකේ දාලා තියන්න. ඕගොල්ලන්ට මේ සයිට් එකේ register වෙන්න අවශ්‍ය link එකත් මම පල්ලෙහා description එකේ දාලා තියන්න. ඕගොල්ලන්ට මේ සයිට් එකේ මෙතන දැන්ට දවස් 4ක් රනින් කියලා තියෙනවා. ඒ වුණාට දවස් 3ක් තමයි මේක වැඩ කරන්න පටන් අරගෙන අපිට දීලා දවස් 3ක් වෙනවා. ඕගොල්ලන්ට පේනවා ඉන්වෙස්ටර්ස්ලා දැන්ට ඉන්නවා 1,40,539ක්. ටෝටල් පේ අවුට් එක තියෙනවා BTC 56ක්. ටෝටල් ඩිපොසිට් එක තියෙනවා BTC 98ක්. ඕගොල්ලන්ට පුළුවන් මේක සැනින් සැරේ වැඩි වෙනවා. ඕගොල්ලන්ට පුළුවන් ඒක බලන්න. මෙතන පල්ලෙහාට ගියාම අන්තිම ලාස්ට් ඩිපොසිට් ටිකයි ලාස්ට් පේ අවුට් ටිකයි තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් ඒ ටිකත් අනිවාර්යෙන් බලන්න. පල්ලෙහා මේ සයිට් එකේ විස්තර තියෙනවා. මෙතන තියෙන ඒගොල්ලන් ඇක්සෙප්ට් කරලා තියෙන පේමන්ට් මෙතඩ් ටික. ඊට පස්සේ ඒගොල්ලන්ගේ ඊමේල් ඇඩ්‍රස් එක තියෙනවා. මෙතනට ප්‍රශ්නයක් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් ඒ ඇඩ්‍රස් එකට ඊමේල් එකක් දාලා ඒක ගැන දැනගන්න. මම දැන් මේක රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා පෙන්නන්න. ඔයගොල්ලෝ link එක ක්ලික් කරලා ආවට පස්සේ ඔයගොල්ලෝ මෙතන ඩිපොසිට් කරන්නේ Dogecoin ද Litecoin ද Bitcoin USD ද කියලා ඒක තෝරගෙන ඒ ඇඩ්‍රස් එක මෙතනට දෙන්න. මම දැන් මගේ ඇඩ්‍රස් එක මෙතන දීලා start ක්ලික් කරනවා. මම මගේ account එක log වෙලා ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවා මෙතන මගේ Bitcoin ඇඩ්‍රස් එක දීලා තියෙනවා. මම account එකට my account කියන එකට ගිහින් පෙන්නන්න. my account එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා මෙතන උඩින් මගේ Bitcoin ඇඩ්‍රස් එක තියෙනවා. ඊට පස්සේ මගේ total deposit එක තියෙනවා. ඊට පස්සේ මගේ total payout එක තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මගේ total deposit එක සතෝසි 1,50,000ක් විදිහට තියෙනවා. මගේ total payout එක සතෝසි 2,99,448ක් තියෙනවා. ඊට පස්සේ මගේ referral link එක තියෙනවා. මගේ total reference ලා 4 දෙනෙක් ඉන්නවා. මම මේ site එක release වුණ දවසේම ඒ කියන්නේ අපිට register වෙන්න පුළුවන් වුණ දවසේම මම මගේ Telegram channel එකේ update එක දැම්මා. ඒකේ register වෙලා deposit කරලා earn කරපො 4 දෙනෙක් ඉන්නවා. මම ඒක වෙනත් ඔයගොල්ලන්ට පෙන්නන්න. මම මුලින් ඔයගොල්ලන්ට පෙන්නන්න my deposit එකට ගිහිල්ලා my deposit එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මම අගෝස්තු 23 අන්තිමට අද ඩිපොසිට් එකක් දැම්ම උදේ මම ඒක ගැන අන්තිමට කියන්න. ඔයගොල්ලන්ට පේනවා මම අගෝස්තු 23 සතෝසි 10,000යි 20,000යි සතෝසි ලක්ෂයක් විදිහට ඩිපොසිට් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මට ප්‍රොෆිට් එක විදිහට සතෝසි 20,000යි සතෝසි 40,000යි සතෝසි ලක්ෂ දෙකක් විදිහට ප්‍රොෆිට් එක හම්බ වෙලා තියෙනවා. මම ඔයගොල්ලන්ට පේ අවුට් එකට ගිහින් පෙන්නන්න. මේ තියෙන අද මම ඩිපොසිට් කරා සතෝසි 20,000ක්. ඒක ප්‍රොෆිට් එක විදිහට තව සතෝසි 40,000 මට හම්බ වෙන්න තියෙනවා. මම මේකට තව සතෝසි ලක්ෂ දෙකක් ඩිපොසිට් කරනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේක ඩිපොසිට් එකට ගිහිල්ලා. ඔයගොල්ලන්ට පේනවා මේක ඩිපොසිට් එක මෙතන network confirmation නම්බර් තුනක් තියෙන. එකෙන් එකක් තාම වෙලා තියෙන්නේ මේ බ්ලොක් චේන් එකේ පොඩි ස්ලෝ එකක් වෙලා තියෙනවා. ඒක හින්දා මේ තව ටික වෙලාවක් ඇයි මගේ මේකේ ඩිපොසිට් එක වෙන්න. ඔයගොල්ලන්ට පේනවා 3.6 HM මම ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ තියෙන 3.6 HM මේ ඇඩ්‍රස් එකට මම ඩිපොසිට් කරා සතෝසි ලක්ෂ දෙකක් ඩොලර් 23ක වටිනාකමක් වෙනවා. මම මේක ඩිපොසිට් වුණ ගමන් මගේ Telegram channel එකේ අප්ඩේට් එක දාන්නම්. එහෙනම් මගේ Telegram channel එකට join වෙලා ඉන්න. මම ඔයගොල්ලන්ට පෙන්නන්න මට හම්බුච්ච withdraw ටික ඔයගොල්ලන්ට මගේ pay out එකට මම මුලින් පෙන්නන්න. ඔයගොල්ලන්ට පේනවා මගේ pay out එක මුලින්ම තියෙනවා සතෝසි 20,000ක් තියෙනවා. ඊට පස්සේ 10,980ක් තියෙනවා. 7,258ක් තියෙනවා. 40,000ක් තියෙනවා. ලක්ෂ දෙකක් තියෙනවා. ඊට පස්සේ ආයි සතෝසි 20,150ක් තියෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ තියෙන මට අන්තිමටම සතෝසි 20,150. ඊට පස්සේ මේ තියෙන සතෝසි ලක්ෂ දෙක. මේ තියෙන්නේ සතෝසි 40,000. මේ තියෙන සතෝසි 7,358. මේ තියෙන සතෝසි 10,090ට. මේ තියෙන්නේ සතෝසි ලක්ෂ දෙක මට මුලින්ම හම්බුනේ එක. ඔයගොල්ලන්ට පේනවා මෙතන ඩේට් එකත් එක්ක අගෝස්තු 24. මම ආයෙත් ගිහින් පෙන්නන්න. මම එතන තියෙනවා අගෝස්තු 24 මම මේක ඩිපොසිට් කරේ. අගෝස්තු 23 මම මයි ඩිපොසිට් එකට ගිහින් පෙන්නනවා. මම ඩිපොසිට් කරේ අගෝස්තු 23 පැය 24කට පස්සේ මට ඔටෝම වොලට් එකට විත්ඩ්‍රෝ එක එනවා. ඇත්තටම මේක සුපිරියටම ගෙවීම් කරන සයිට් එකක්. ඔයගොල්ලෝ මේකේ රෙජිස්ටර් වෙලා ෆීම් සමා වෙන්න. මේකේ රෙජිස්ටර් වෙලා ඩිපොසිට් කරලා වැඩ කරන් යන්න ඕනේ. රිස්ක් එකක් ගන්න කැමති කට්ටිය විතර ඩිපොසිට් කරන්න. මම ඔයගොල්ලන්ට ආයිත්
මගේ ප්‍රූෆ් ටික පෙන්වන්න මේ තියෙන මම විත්ඩ්‍රෝ ගත්ත ටික ඔයගොල්ලන්ට පේනවා මගේ දැන් විත්ඩ්‍රෝ ටෝටල් 6ක් තියෙනවා මම ඔයගොල්ලන්ට පෙන්වන්න මේ තියෙන්නේ 1 2 3 4 5 6 මේ තියෙන මම ගත්ත විත්ඩ්‍රෝ ටික ඔයගොල්ලන්ට පේනවා මම ඔයගොල්ලන්ට පෙන්වන්න මේක ඩිපොසිට් කරන්නේ කොහොමද කියලා මෙතන මේක ඩිපොසිට් එකට යන්න ඕනේ මෙතන මේක ඩිපොසිට් එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන ඔයගොල්ලන් බිට්කොයින් ඇඩ්‍රස් එක නම් දුන්නේ ඔයගොල්ලන් බිට්කොයින් ඇඩ්‍රස් එකක් තියෙන නැත්නම් පේ නම් පේ එකේ ඩිපොසිට් කරන amount එක දාලා ඩිපොසිට් කරන්න තියෙන්නේ මගේ දැන් මෙතන බිට්කොයින් ඇඩ්‍රස් එක තියෙනවා මේ ඇඩ්‍රස් එක කොපි කරලා මගේ wallet එකට ගිහිල්ලා ඇඩ්‍රස් එක පේස්ට් කරලා මම ඩිපොසිට් කරන ප්‍රමාණය මිනිමම් සතෝසි 5000ක් තියෙන්නේ ඔයගොල්ලන් කැමති ප්‍රමාණයක් මේක ඩිපොසිට් කරන්න තියෙන්නේ ඔයගොල්ලන් ඩිපොසිට් කරන්න කලින් කියන්න ඕන ඩබල් සයිට් වල ඩිපොසිට් කරනවා කියන්නේ රිස්ක් එක උපරිමයෙන්ම තියෙනවා ඔයගොල්ලන්ට රිස්ක් එකක් අරන් තමයි ඩිපොසිට් කරන්න ඕන ඩිපොසිට් කරන්න වෙන්නේ මොකද මට කියන්න බෑ සයිට් එක කොච්චර කල් වැඩ කරයිද කියලා ඇත්තට මේ සයිට් එක ක්‍රිප්ටෝ ඩුබායි ඇඩ්මින්ලගේ සයිට් එක ඒ සයිට් ඇත්තට මේ දැන්ට ආපු හැම සයිට් එකම හොඳට ගෙවීම් කරා කලින් ක්‍රිප්ටෝ මැරයිට් සයිට් එකේ දවස් 21ක් හොඳටම ගෙවීම් කරා හින්දා මේකෙත් අඩුම සතියක් දවස් 10ක් මට හිතෙන අඩුම ගෙවීම් කරනවා නම් ඒ විදිහට හොඳට ගෙවීම් කරයි හැබැයි මට 100%ක් ඒක කන්ෆර්ම් කරන්න බෑ හින්දා ඔයගොල්ලෝ රිස්ක් එකක් අරගෙන තමයි මේක ඩිපොසිට් කරන්න ඕනේ ඔයගොල්ලන්ට පුළුවන් මේ ඩිපොසිට් කරාට පස්සේ මෙතන නෙට්වර්ක් කන්ෆර්මේෂන් තුන ඉවරුනාට පස්සේ මයි ඩිපොසිට් එකට යන්න මයි ඩිපොසිට් එකට ගියාට පස්සේ ඔයාගේ මෙතන මගේ දැන් මම අද ඩිපොසිට් කරා එක වගේ මෙතන උඩින්ම ඩිපොසිට් වෙලා තියෙයි ඊට පස්සේ ඔයාගේ පැය 24 account එකේ මගේ දැන් පැය 14යි විනාඩි 20ක් account වෙනවා ඒ විදිහට ඔයාගේ පැය 24 account එකේ ඊට පස්සේ මේ account එක ඉවරුනාට පස්සේ ඔටෝම ඔයාගේ withdraw එක wallet එකට එනවා ඒක පර්ෆෙක්ට් මනි වගේ USD නම් ඉක්මනට withdraw කරනවා නැත්නම් විනාඩි 5ක් විතර යන withdraw එක එන්න ඒක ඔටෝම withdraw එක එනවා ඔයගොල්ලන්ට pending විදියට පෙන්නනවා මම ඔයගොල්ලන්ට withdraw එකත් මම මේ ඩිපොසිට් කරලා තියෙන සතෝසි ලක්ෂ 2යි ඒ කොමත් එක්කම withdraw එක වීඩියෝ එකත් එක්ක ඊළඟ දවසේ වීඩියෝ එක අරන් එන්න ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් මේකේ කොහොමද රෙෆරන්ස්ලා හදලා earn කරන්න කියලා මෙතන my refer එකට යන්න refer එකට ගියාට පස්සේ මෙතන උඩින් ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ refer address එක දීලා දෙන මෙතන copy කරගන්න copy කරලා ඔයගොල්ලන් යාළුවෝ හඳුන්වලා දීලා ඒ යාළුවෝ මේක deposit කරොත් ඔයාලට 125ක් commission එකක් ලබා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට පේනවා මගේ දැන් 4 දෙනේ register ලා ඉන්නවා ඒකෙන් දෙන්නේ deposit කරලා තියෙනවා මේ පළවෙනියා USD 11.11 deposit කරලා තියෙනවා අද deposit කරපු එක්කෙනා සතෝසි 85000 deposit කරලා තියෙන එක commission එක විදිහට සතෝසි 21250ක් හම්බෙලා තියෙනවා මේ USD 11ට මට refer commission එක විදිහට 24217ක් හම්බෙලා තියෙනවා ඒක pay out එකට ගිහින් මම පෙන්නන්න ඒක pay out එකට ඊට පස්සේ ඔයගොල්ලන්ට වෙනවා 21250යි 7258යි 10980 ඒ විදිහට ඔටෝම withdraw එක refer එකනේ deposit කරත් ඔටෝ withdraw එක wallet එකට එනවා ඇත්තට මේ සුපිරි site එක ඔයගොල්ලන් register වෙලා deposit කරලා risk එකක් ගන්න කැමති නම් deposit කරලා වැඩ කරන් යන්න මේ site එක ගැන මෙච්චරයි කියන්න තියෙන්නේ ඔයගොල්ලෝ මගේ Telegram channel එකට join වෙලා නැත්නම් දැම්ම join වෙන්න මම මේ site එක ගැන ඉස්සරහට update දානවා ඒ හින්දා ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි මේක deposit කරන කට්ටියට ගොඩක් වැදගත් වෙයි ඒ හින්දා මගේ Telegram channel එකට join වෙලා ඉන්න මේ site එක ගැන මෙච්චරයි කියන්න තියෙන වීඩියෝ එක හොඳ නම් like කරන්න comment කරන්න share කරන්න නොදන්න යාළුවන්ට දැනගන්න වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න